ජනතාවට පොරොන්දුවක් වුණ සින්නක්කර ඉඩම් ලබා දෙන වැඩපිළිවෙල. මොකද අපි අපි බලාපොරොත්තු වෙන්නේ මේ පුහුසත් මිනිසු ගාව අක්කර 50 100 සමාල්ලාට කම්පැනි වල ඊට වඩා ප්‍රමාණයක් භුක්ති විඳගෙන තමුන්ගේ අයිතිය සින්නක්කරව තියාගෙන වැඩ කටයුතු කරද්දී අර අහිංසක දුප්පත් අය රජයේ ඉඩමක ජීවත් වෙනවා නම් එයට සින්නක්කර අයිතිය දෙන එක කවුද අකමැති වෙන්නේ? හැම දිනෙකම කැමති වෙන්න ඕන මේ රටේ. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ උදේ ගම්මම්බල ඇත්තමා ශේෂ්ඨාධිකරණයට යනකොට මුළු රටටම කිව්වා අපි දාපු අර ඉඩම් පනතට විරුද්ධයි. ඇයි විරුද්ධ? ඇමරිකාවට ඉඩම් දෙනවා. හැබැයි එතුමා අධිකරණයට ගිහිල්ලා තියෙන්නේ ඇමරිකාවට ඉඩම් දෙන කතාව කියලා නෙවෙයි, වේදිකාවේ මහා හයියෙන් කෑ ගහලා මාධ්‍යයට බොරු වීරයෙක් වෙලා ඇමරිකාව ගැන කතා කරලා අර එතෙන්ට ගිහිල්ලා කිව්වේ පළාත් සභාවේ අනුමැතිය නැතුවයි මේක කරන්න යන්නේ, ඒ නිසා මේක කරන්න දෙන්න එපා කියලා. එතකොට මේ අය එක පැත්තකින් ඇමරිකාව ගැන බිල්ලෙක් මවමින් විශාල රට මුලාවේ තබන එක වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරනවා. අනිත් පැත්තෙන් මෙය කියන පළස්ස බහවට බලය දෙන්න එපා, ඉඩම් බලය දෙන්න. හැබැයි එයා අධික එහෙම කියලා එතන එකක්ම වලා මේ පැත්තෙන් එක පැත්තකින් එක සතෙක් විදිහට හැසිරෙනවා, තව පැත්තෙන් තව සතෙක් විදිහට හැසිරලා මැද යනවා වෙන මිනිහෙක් විදිහට අධිකරණයට, ගරු අධිකරණයට ගිහිල්ලා ඉල්ලා සිටිනවා පළස්ස බහවෙන් අහන්න නැතුව පළස්ස බහවට මේක අයිතියක් තියෙනවා, ඒ නිසා පළස්ස බහවෙන් අහන්න කියලා. මම දකින්නේ මේ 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 වෙන්නේ දේශපාලඥයෝ තමයි මේ රට සම්පූර්ණයෙන්ම විනාශ කරන්නේ.